සුබ දවසක් හැමෝටම. අපි මේ වගේ වීල් එකක්, ඒ කියන්නේ මේ වගේ ඩිසයින් එකක් තමා අද ලෙසන් එකකින් අපි ඉගෙන ගන්න යන්නේ. මේකෙන් ඔයාලට තවත් ටූල් අලුත් ටූල් දෙකක් විතර ඉගෙන ගන්න පුළුවන්. මේ වීඩියෝ ලෙසන් එක බැලුවොත් මේකේ මල් ළඟ 2D ස්කෙච් එක තියෙනවා. මේ තියෙන 2D ස්කෙච් එක මේ ඕනම මේ ඩ්‍රොයින් එකක් ඕන කවුරු ඉන්නවා නම් අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාන්න. අපි ඉස්සරහට පොඩි ගෲප් එකක් හදාලා ඩිස්කෂන් එකක් කරමු. ඒ කියන්නේ අපිට Solidworks වල එන ප්‍රශ්න අනම්මනම් කතා කරන්න පොඩි ගෲප් එකක් අපි හදමු. මම ගෲප් එකක් හදන්නම්. ඊට පස්සේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මේ වගේ ඩිසයින් 2D ස්කෙච් එක තමයි අද අපි අඳින්න යන්නේ. මේක හරිම ලේසි. ලේසියෙන් ඇඳ ගන්න පුළුවන්. මේකෙන් ඔයාලට අලුත් ටූල් ටික ඉගෙන ගන්න පුළුවන්. අපි එන වැඩේ පටන් ගමු. මුලින්ම මෙතනින් new select කරලා part select කරලා okay දෙන්න. දැන් අපි drawing එක අඳින්න තියෙන්නේ. අපි ඉස්සර 2D sketch එක අඳින්න ඕනේ. අපි මෙතන 2D sketch එක බැලුවොත් මම අද ඔයාලට අලුත් tool එකක් කියලා දෙනවා 3D වල. sketch tab එකට ගිහිල්ලා sketch select කරලා plane එක අපි select කරගමු. අපි මේ පාර select කරන්නේ front plane එක. front එක select කරලා center line එක අරගෙන center line එක මේ විදිහටම අපි ගහ ගන්නවා. ඊයේ බුවා ඊට පස්සේ අපි මුලින්ම මේක ඇඳ ගන්න යන්නේ මේ circle එක. මේ circle එක තමයි ඇඳ ගන්න යන්නේ. එතකොට ඒ circle එක මෙහෙම යදින්නේ. ඒක අපි 3D කරගන්න පාවිච්චි කරන්නේ revolve boss base කියලා එකක්. මේකෙන් revolve boss base කියලා. ඒ කියන්නේ මේකෙන් මේක කරන හැටි මම ඔයාලට පැහැදිලිව කියලා දෙන්නම්. මම මෙතනින් circle select කරලා මෙතන center line එකේ ඉඳලා මෙහෙම වෘත්තයක් ඇඳ ගන්නවා, circle එකක් ඇඳ ගන්නවා. ඊට පස්සේ smart dimension වලින් මම මේකේ දා ගන්නවා dimension එක නැත්තම් diameter එක මෙතන තියෙන 10යි කියලා. මේ තියෙන හරස්කඩ ගැහුමක් section view එකක්. එතකොට මෙතන diameter එක 10යි කියලා දීලා තියෙනවා. මම එතකොට මෙතන diameter එක 10ට හදා ගන්නවා. හරි. ඒ වැඩේ හරි. ඊළඟට center එකේ ඉඳලා origin එකේ ඉඳලා මෙතන 50ක් දුරයි. ඒ කියන්නේ මම ඒක මිලිමීටර් 50කට හදා ගන්නවා. මෙතන මේ center point එකයි මේ center point එක ක්ලික් කරලා මම මෙතන 50 දෙනවා. හරි. ඒ වෙලෙත් හරි. දැන් තියෙන අපිට future tab එකේ තියෙන revolve boss base කියන tool එක පාවිච්චි කරන හැටි පාවිච්චි කරන්න. ඒක මම select කරලා select කරාට පස්සේ මෙතන line of axis මේ axis of revolution කියලා කියනවා. ඒ කියන්නේ මොන center point එකේ ඉඳලා මේ අක්ෂය දිගේ මේ අක්ෂය select කරනවා. එතකොට අපිට පුළුවන් මේ ඒ කියන්නේ මේ අක්ෂය දිගේ මේක මේ විදිහට රවුමටම circle එකක් හැදෙනවා. ඒක තමයි revolve කියන්නේ. revolve කියන්නේ ඒක. revolve tool එකකින් මේ වැඩේ කරන්න පුළුවන්. අපිට revolve cut එකෙනුත් revolve cut තියෙන්නේ. එතකොටත් ඒ විදිහට අපිට මේ වගේ වෘත්තයක් ඇඳලා circle එකක් ඇඳලා මේ විදිහට රවුමට කපන්න පුළුවන්. මොකක් හරි එකක මොන හරි ඝන වස්තුවක solid body එකක ඕන විදිහට මේ විදිහට cut එකක් දාන්න පුළුවන්. මේ වගේ revolve කරන්න පුළුවන්. revolve boss base වලින් ඝන වස්තුවක් හදන්න පුළුවන්. solid bodies එකක් හදන්න පුළුවන්. ඒවම revolve cut එකෙන් cut කරන්න පුළුවන්. දැන් මෙතන මම ඕකේ select කරනවා. එතකොට අපි මේ වැඩේ ඉවරයි. මම මෙතනින් view එක real line කරගන්නවා. නැත්තම් පොඩ්ඩක් මට පැහැදිලිව පේන්නේ නැහැ. දැන් මේ වැඩේ හරි සම්පූර්ණයෙන්ම ඊළඟට අපි drawing එක ගත්තොත්
අපි එතකොට මේක ඇඳගෙන ඉවරයි. ඊළඟට අපි මේ මැද තියෙන කී එකයි ඒ ටික ඇඳගමු. එතකොට ඒකේ 30යි මෙතන ඩයමීටර් එක 15යි. අපි ඒක ඇඳ ගන්නවා টොප් ප්ලේන් එකේ. ස්කෙච් කරා, සර්කල් සිලෙක්ට් කරා. මෙහෙම වෘත්ත දෙකම ඇඳ ගන්නවා. හරි. ඉස්සෙව්වා ස්මාර්ට් ඩිමෙන්ෂන් ගත්තා. ඒකේ තිබ්බ ඩිමෙන්ෂන් එක 30යි 15යි. අපි ලොකු වෘත්තයට 30 දාගත්තා. ඊට පස්සේ පොඩි එකට අපි 15 දාගන්නවා. හරි. ඒ වැඩේ හරි. ඊළඟට අපි මෙතන ලයින් ටූල් එක සිලෙක්ට් කරලා මෙතන මේ මෙහෙම කී එක අපි නිකන් ඇඳ ගන්නවා. පොයින්ට් නිකන් පොයින්ට් සිලෙක්ට් කරලා කී එක ඇඳගත්තා. කී එක ඇඳගත්තාට පස්සේ මෙහෙම අපි zoom කරාට පස්සේ අපි කරන්නේ මෙතන සෙන්ටර් පොයින්ට් එකක් අරගෙන මම මෙහෙම හරියටම මැදින් එන්න ඕන හින්දා මෙහෙම නිකන් මට අර බලා ගන්න පුළුවන් ඉන්න මම සෙන්ටර් ලයින් එකක් ගහ ගන්නවා. සෙන්ටර් ලයින් එකක් ගහලා ඉවරලා මෙතන මේ මැද පොයින්ට් එක මිඩ් පොයින්ට් එක තියෙන්නේ. මේ තියෙන මිඩ් පොයින්ට් එකක්. ඒ කියන්නේ මේ දෙකේම මැද තමයි මේ තියෙන්නේ. එතකොට මම ඒක සිලෙක්ට් කරලා shift එක ඔබාගෙන සෙන්ටර් පොයින්ට් එක ක්ලික් කරනවා. එතකොට මෙතන තියෙනවා මිඩ් පොයින්ට් කියලා. ඊළඟට කන්සිඩන්ට් කියලා තියෙනවා. කන්සිඩන්ට් ක්ලික් කරාම හරියටම මේ පොයින්ට් එකට මේ පොයින්ට් එක හරියට මෙතෙන්ට ඇඩ් වෙනවා. එතකොට මේක ගානට දෙකට බෙදෙනවා. ඒ රිලේෂන් එක හදපුවා. කන්සිඩන්ට් ක්ලික් කරලා අපි ක්ලෝස් ඩයලොග් දෙනවා. එතකොට හරියටම මේ පොයින්ට් එකයි හරියටම මෙතන සෙන්ටර් ගානට හරියටම දෙකට බෙදෙනවා. ඊට පස්සේ මම කරන්නේ මේ දෙක සිලෙක්ට් කරලා මේ දෙකේ දුර 3.8යි 3.8ක් දෙනවා. 3.8යි. හරි. ඒ වෙලෙත් හරි. ඔයාලට ෂුවර් නැත්තම් හරියටම මැදට ආවේ නැහැ කියලා ඔයාලට මෙහෙම බලන්න පුළුවන්. මේ හරියටම 1.9යි. එතකොට හරියටම හරි. එතකොට මේ වැඩේ හරි. ඊළඟට තව වැඩක් තියෙනවා. මෙතන ඉඳලා 10ක් කී කට් එක මේ සෙන්ටර් පොයින්ට් එකේ ඔරිජින් එකේ ඉඳලා 10ක් දුරට තමයි තියෙනවා. අපි ඒකත් හදාගමු. ස්මාර්ට් ඩිමෙන්ෂන් ක්ලික් කරලා තියෙන්නේ අපි. මේ ක්ලික් කරලා මේ පොයින්ට් එක සිලෙක්ට් කරනවා මෙහෙම. හරි. එතනත් 10 දීලා එන්ටර් කරනවා. හරි. ඊළඟට කී එකේ මේ ස්කෙච් එකේ මෙතන මේ දෙක ට්‍රිම් කරගන්න ඕනේ. මොකද නැත්තම් එතනත් ෆිල් වෙලා සම්පූර්ණ සොලිඩ් බොඩි එක කී එකක් විදියට කට් වෙලා එන්නේ. හරි. ට්‍රිම් කරගත්තා අපි. ඊළඟට අපි දැන් ස්කෙච් දීලා එක්ස්ට්‍රූඩ් බොස් බේස් කරනවා. එතකොට මෙතන මේ අපි මෙතන බයින්ඩ් දෙන්නේ. බයින්ඩ් කියන්නේ බයින්ඩ් දෙන්නේ නැහැ. මෙතන දෙන්න ඕන අනිවාර්ය මිඩ් ප්ලේන් මැද ඉඳලා උඩට. අපි මෙහෙම ගත්තොත් මේ මැද සෙන්ටර් ලයින් එක ඉඳලා දෙපැත්තට තමයි යන්න ඕනේ. එතකොට මෙතන දීලා තියෙනවා 17.5යි කියලා ඩෙප්ත් එක. එතකොට 17.5 මෙතන අපි දෙනවා. 17.5. හරි. ඕකේ සිලෙක්ට් කරා. දැන් හරියටම මැද මේක මේ විදිහට ඩිසයින් වෙලා තියෙනවා. ඒකයි අපි මිඩ් ප්ලේන් කියලා දෙන්නේ. එතකොට හරියටම දෙපැත්තට බැලන්ස් වෙලා යනවා. ඊළඟට අපි ඊළඟට ඇඳ ගන්න ඕනේ මේ ස්කෙච් එක අපි ඇඳ ගන්න ඕනේ. ඒක අපි ඇඳින්නේ මෙහෙමයි. මම යනවා Solidworks වලට ගිහිල්ලා මම මෙතන සිලෙක්ට් කරනවා top plane එක සිලෙක්ට් කරලා මම මෙතනින් section view එකක් ගන්නවා. section view එකක් අරගෙන ඒ කියන්නේ මම මෙතන සිලෙක්ට් කරනවා front plane එක. ඕකේ දෙනවා. එතකොට හරියට මට මෙහෙම section view එකක් එනවා. මම මේ මැදින් පටන් ගන්න sketch එක අඳින්න center point එක origin එකෙන් මෙහෙම circle click කරලා මේ විදිහට ඇඳ ගන්නවා. ESC space bar එක select කරලා key එක press කරලා අපිට පුළුවන් මේ විදිහට ලස්සනට ඒක බලා ගන්න. ඊට පස්සේ මෙතන දීලා තියෙනවා diameter එක 5යි කියලා. ඒ diameter එක අපි smart dimension එකෙන් add කරගන්නවා. diameter එක 5යි. හරි enter කරා.
අංශක 72ක් තියෙනවනේ. අංශක 72 කියන්නේ හරියටම අනිත් හැම එකක්ම අංශක 72යි. ඒ කියන්නේ මේකට අපිට සර්කියුලර් පැටර්න් එක දාන්න පුළුවන්. මම ඒක දාන හැටි සම්පූර්ණ කියලා දෙන්නම්. දැන් අපි මුලින් දැම්මේ 2D sketch වලටනේ අපිට 3D sketch වලටත් circular pattern දාන්න පුළුවන්. මම මුලින්ම මෙතනින් පටන් ගත්ත මේ sketch එක දැන් exit කරනවා. exit ඊළඟ මෙතන extrude brush base click කරනවා. click කරලා from කියන්නේ පටන් ගන්න තැන. මම පටන් ගන්න තැන දෙනවා surface face plane. surface එකකින් හරි face එකකින් හරි plane එකකින් හරි පටන් ගන්න කියලා click කරලා මේ face එකේ ඉඳලා පටන් ගන්න ඕනේ. drawing එකේ තියෙන විදිහට මේක පටන් ගන්න තියෙන්නේ මේ surface එකේ ඉඳලා මේ ඇතුලේ ඉඳලා නෙමෙයි මෙතන ඉඳලා. එතකොට මම ඒක select කරනවා. from එක මේකෙන් පටන් ගන්න. ඊළඟට direction 1 එක. direction 1 එක කියන්නේ එතන ඉඳලා කොච්චර දුරක්ද කියලා. එතනත් මම දෙනවා බහින්න වෙනකොට up to surface කියලා. up to surface දීලා එතකොට අපිට තියෙන surface එක select කරන්න. දැන් මේක අනිවාර්යෙන් ගිහිල්ලා මේ මෙතන මේ surface එකේ තමයි වදින්නේ. මෙතෙන්ට නම් අපිට දිග තියෙන්න ඕනේ. එතකොට මම මේකේ මේ තියෙන්නේ මේක select කරනවා. මේක select කරාට පස්සේ දැන් මෙතන ඉඳලා මෙතෙන්ට තමයි direction එක තියෙන්නේ. මම මෙතන direction එක අනිත් පැත්තට හරව ගන්නවා. එතකොට හරියට මෙතන ඉඳලා මෙතන curve එකක් තියෙන්නේ මේ. ඒ කියන්නේ මේක වෘත්තයක්. ඒ කියන්නේ මේක ත්‍රිමාන වස්තුවක් හින්දා ඇවිල්ලා මෙතන වැදින්න ඕනේ. අනික මේක සර්කල් යන්නේ ෆ්ලැට් එකක් නෙමෙයිනේ. ඒකින්ද මේ විදිහට කර්ව් එකක් තමයි එතන ඇඩ් වෙන්නේ. මේ මෙතනත් කර්ව් එකක් තියෙන්නේ. පටන් ගන්නෙත් කර්ව් එකකින් මේ අවසාන වෙන්නේ මේ වගේ කර්ව් එකකින්. ඒකයි මේ දෙපැත්තේ ඇන්ගල් එක තමයි මේ දෙපැත්තෙම ඇදිලා තියෙන්නේ. දැන් මම ඕකේ ක්ලික් කරනවා. එතකොට ඔයාලට පේන්නේ මෙතන section view එකකින් මේ පැත්ත අපි කට් කරන් තියෙන ඉඳ මම section view එක අයින් කරගන්නවා. අන්න දැන් මේ තියෙන්නේ මේ ගාන්ට මේකට ගාන්ට මේක තමයි මේ ඇන්ගල් එක. අර කැපිලා වගේ පේන ඇන්ගල් එක ඕක. මේකෙත් එහෙමයි. නැත්තම් මේ දෙපැත්තේ පොඩි කට් එකක් ඒ කියන්නේ ඉතුරු වෙනවා. හරියටම මේ පේස් එකට පේස් එක මේ ගෑවෙන්නේ නැහැ. දැන් ඒ වැඩේ හරි. අනික මේක මේ මැද ඉඳලා පටන් අරන් නැහැ. මැද ඉඳලා පටන් ගත්තොත් මේ ටිකත් කැපිලා ඒ කියන්නේ මේ ටිකෙත් solid body එකක් එනවා. ඒකයි අපි මෙතන මේ එළිය පේස් එකේ ඉඳලා පටන් අරන් මේ එළිය පේස් එකට එන්න කියලා select කරේ from එක. දැන් ඊළඟට අපිට දැන් කරන්න තියෙනවා මම මේක මම තව ටිකක් හරව ගන්නවා මේ පැත්තට. මේ පැත්ත හරවගෙන දැන් ඊළඟට අපිට පුළුවන් අපි කලින් ඉගෙන ගත්තා sketch වල තියෙන linear sketch pattern වල drag කරාට පස්සේ පෙන්නනවා circular sketch pattern එක. දැන් අපි 3D එකකට 3D body එකකට ඒ කියන්නේ solid body එකක් අපි circular sketch pattern එකක් දාන්න කොහොමද කියලා තමයි ඉගෙන ගන්න යන්නේ. දැන් මේ තියෙන්නේ 3D එක. මේක අපි යවන්න ඕනේ මේ වගේ තව කෑලි පහකට. ඒකේ main axis එක ඒ කියන්නේ circle එකේ මේ circle එකේ රවුමට තමයි යන්න ඕනේ. ඒක අපි future tab එකට ගිහිල්ලා මෙතන තියෙනවා linear sketch pattern කියලා. එතන drag කරාට පස්සේ circular pattern කියලා තියෙනවා. circular pattern click කරලා මෙතන direction එක දෙන්න තියෙනවා. අර 2D sketch වල කරා වගේම direction එක දෙන්න තියෙන්නේ. direction එක එතකොට මේක වටේට තමයි යන්න ඕනේ. අංශක 360යි. number of instance 5යි. බලමු අපි drawing එකේ 1යි 2යි 3යි 4යි 5යි. ඊළඟට මෙතන අපි future and face කියලා තියෙනවා. මෙතන select කරලා අපිට පුළුවන් අපි ගන්න මේක දෙන්න 3D model එක නැත්නම් 3D sketch එක 3D කරපු sketch එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතන මේක select කරපු ගමන් මේ විදියට ගානට බෙදිලා මේ ගානටම එනවා. පහක් අපිට ඇවිල්ලා තියෙනවා. හරි. දැන් ඕකේ select කරන්න තියෙන්නේ. හරි. ඔන්න ඒ ටිකත් හරි. ඒ වෙලෙත් හරි සම්පූර්ණයෙන්ම. එතකොට මේ ටිකත් හරි. ඔක්කොම වැඩ ටික හරියටම දැන් අපි හදලා ඉවරයි. කිසිම ප්‍රශ්නයක් නැති වෙන්න අපි දැන් වැඩ ටික සම්පූර්ණයෙන් 3D model එක design කර wheel එක design කරගෙන තියෙනවා.
මං හිතනවා මේකෙන් ඔයාලට අර අලුත් දේවල් ටික අනිවාර්යෙන් ඒ ටික තව තව මේ වගේ යොදා ගන්න පුළුවන් අවස්ථා, ඒ කියන්නේ අපි ඩ්‍රෝවින් බලලා අපිට තේරුම් ගන්න පුළුවන් මෙතෙන්ට මේ වගේ දෙයක් කරන්න ඕනේ කියලා ඒ ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න අපි තේරුම් ගන්න ඕනේ. එතකොට අපිට ටක් ගාලා ඩ්‍රෝවින් එකක් ඇඳ ගන්න පුළුවන්. මේ ඩ්‍රෝවින් එකට අපිට විනාඩි 15ක් වගේනේ ගියේ. ටක් ගාලා අඳින්න පුළුවන්. තවත් පුරුදු වුණාම ටක් ගාලා අඳින්න පුළුවන්. දැන් මම මේකට කලර් එක යොදා ගන්නවා. කලර් එකක් දානවා edit appearance කියලා ක්ලික් කරලා අපි මේකට කලර් එකක් දාගමු. දුඹුරු පාට වගේ. ඕකේ සිලෙක්ට් කරා. මෙන්න අපේ සම්පූර්ණ ඩ්‍රෝයින් එකේ වැඩේ සම්පූර්ණයෙන්ම ඉවරයි. ස්ටඩි කැට් කැම් වල මේ තියෙන ස්ටඩි කැට් කැම් වල ඕන තරම් මේ වගේ මේ ඩ්‍රෝවින් තියෙනවා. අපිට පුරුදු වෙන්න මේ ඩ්‍රෝවින් මේ පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා මේ